මේ වීඩියෝ ලෙසන් එකේදී අපි සාකච්ඡා කරන්නේ message box එකක result එක. ඒ කියන්නේ message box එකේ තිබෙන buttons ඔයගොල්ලෝ දන්නවා අපිට message box එකකට add කරන්න පුළුවන් okay button එකක් එහෙම නැත්නම් yes no button එකක්. අපි මේ message box එකෙන් අපිට ලැබෙන result එක තමයි අපි මේ click කරන button එක. කියන්නේ අපි select කරන button එක අනුව message box එකේ තියෙන අපිට ලැබෙන මේ dialog box එකේ ලැබෙන result එක වෙනස් වෙනවා. ඉතින් මේ result එක මොන ආකාරයෙන්ද අපි handle කරන්නේ කියලා අපි මේ වීඩියෝ lesson එකේදී ඉගෙන ගන්නවා. මම හිතන්නේ මේ lesson එක ඔයගලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි. ඉදිරියේදී අපි create කරන්න යන programs වලදී භාවිතා කරන්න. ඉතින් මුලින්ම project එකක් create කරගන්නවා. new Windows form application එකක්. මේක අපි වෙනස් කරමු නම message result කියලා මම නම් වෙනස් කරනම් message box result win app. දැන් අපිට ෆෝම් එකක් ලැබිලා තියෙනවා. මේ තියෙන ෆෝම් එක මම මේ ෆෝම් එකට ඇඩ් කරනවා බටන් එකක්. මම බොහොම සරල එක්සැම්පල් එකක් ඔයගලන්ට පෙන්වන්න යන්නේ. මේ ක්ලෝස් බටන් එකක් අපි දාමු. බටන් එකේ මම ටෙක්ස්ට් එක වෙනස් කරගන්නවා ක්ලෝස්. ඒ වගේම බටන් එකේ නම අපි වෙනස් කරගන්නවා btn close කියලා. දැන් අපි කරන්න යන්නේ මේ බටන් එකට ඉවෙන්ට් එකක් ඇඩ් කරන්න ඕන. ඇත්තටම මෙහිදී සිද්ධ වෙන්න ඕනේ. ඔයගොල්ලෝ දන්නවා බටන් එක සිලෙක්ට් කරද්දී අපිට මේක ක්ලෝස් කරන්න ඕන නම් මොන ආකාරයෙන්ද ක්ලෝස් කරන්න ඕනේ කියලා. ඉතින් ඒක බොහොම පහසුයි. මම ක්ලෝස් බටන් එක ඩබල් ක්ලික් කරොත් මට යන්න පුළුවන් ඉවෙන්ට් මෙතඩ් එකට. මෙතන මම ටයිප් කරොත් this dot close කියලා ඔයගොල්ලෝ දන්නවා බටන් මේ වින්ඩෝ එක ක්ලෝස් වෙනවා. දැන් මම ප්‍රෝග්‍රෑම් එක රන් කරොත් මම බටන් එක මත ක්ලික් කරොත් මේක ක්ලෝස් වෙනවා. හැබැයි මේක නෙමෙයි මට අවශ්‍ය වෙන්නේ. මුලින්ම ක්ලෝස් බටන් එක මත ක්ලික් කරද්දී අපිට message box එකකින් පෙන්වන්න ඕන are you really want to close the form, are you sure? ඒ වගේ ඔයගොල්ලෝ දකින්න Windows භාවිතා කරද්දී මේ වගේ අපිට message box ලැබෙනවා. ඉතින් මේ සඳහා අපි මුලින්ම කරන්න ඕන දෙයක් තමයි අපි dialog result අපි create කරගන්න object එකක්. අපි නමක් අපිට instance එකක් අවශ්‍ය වෙනවා result equals මෙතන අපිට දෙන්න පුළුවන් message box එක අපිට ඇත්තටම display කරන්න අවශ්‍ය වෙන message box එක show open curly brace සමාන open bracket close bracket. right. දැන් මෙතන ඔයගොල්ලෝ දන්නවා message box එක තුල අපි add කරන්න ඕන text එක. අපි ඒක අපි add කරමු do you really want to close භාවිතා කරන /n close this window. මෙන්න මේ විදිහට. දැන් අපි දන්නවා message මේක තමයි අපිට display වෙන්නේ
message box එක මේක තරම මෙතන මේ line එක යවන්නම් ඔයගන්ට පැහැදිලිව පේන්නේ නැති නිසා ඔයගලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට window ඊට පස්සේ අපි show method එකේ දෙවෙනි argument එක ඒ තමයි message box එකේ title එක close application ඒක තමයි message box එකේ title bar එකේ display කරන්නේ ඊට පස්සේ තුන්වන argument එක විදිහට අපි add කරන්නේ message box buttons dot අපි දෙමු yes no හතරවෙනි argument එක විදිහට අපි add කරන්නේ message box icon dot question දැන් ඔන්න අපිට අවශ්‍ය වෙන arguments ටික දුන්නා මම මේ window එක පොඩ්ඩක් කරන්න ඕගලන්ට පැහැදිලිව පේන්න දැන් බලන්න අපි දීලා තියෙන dialog result space result ඊට පස්සේ equal message box dot show ඊට පස්සේ අපි add කරනවා message box එකේ display කරන්න අවශ්‍ය වෙන text එක මේ තියෙන text එක ඊට පස්සේ අපි comma එකක් දානවා මතක තියාගන්න show method එක භාවිතයේදී අපි arguments කීපයක් add කරනවා නම් ඒ arguments වෙන් කරන්න ඕන comma එකකින් දෙවෙනි argument එක විදිහට අපි add කරන්නේ message box එකේ title එක ඒක text එකක් නිසා අපි double quotes තුල දාන්න ඕන මේ අපි add කරන්නේ message box එකේ buttons මොන buttons අපිට අවශ්‍ය අපි yes no කියලා දුන්නොත් අපිට yes no කියන buttons දෙකම ඇතුළත් වෙනවා ඊට පස්සේ message box icon එක message box එකේ ඊළඟට අපිට අවශ්‍ය වෙනවා ටෙස්ට් කරලා බලන්න මේකේ output එක අපි මොනවාද select කරන්න කියලා. ඉතින් ඒ සඳහා අපි කරන්නේ අපි භාවිතා කරන if statement එකක්. if අපි expression එක දෙමු if statement එකේ expression එක විදිහට අපි දෙන්නේ අපි create කරා result කියන variable එක මේක අපි equal to dialog result dot yes එහෙම වුණොත් අපි yes කියන button එක select කරොත් අපිට පුළුවන් this dot close මේ form එක close කරන්න එමලන්න මං ඒ result equals dialog result dot yes dialog result එක අපි yes කියන button එක නම් press කරලා තියෙන්නේ මේ window එක close වෙනවා අපි program එක run කරලා බලමු ඔයගොල්ලන් තියෙනවා මේ තියෙන form එක අපි close button එක මත click කරනවා බලන්න එතකොට අපි දෙන message box එක අපිට තියෙන title එකක් message box එකේ. ඒ තමයි අපි අර දෙවෙනියට ඔයගලන්ට පේනවා මෙන්න මේ කොටසේ අපි add කරපු argument එක දෙවෙනි argument එක show method එකේ. ඊළඟට message එක අපි දකිනවා මේ තියෙන message එක තමයි අපි පළවෙනි argument එක විදිහට දෙන්නේ. Do you really want to close this window? ඉතින් මෙතෙන්දී මම භාවිතා කරපු නිසා මේ new line character එක ඔයගලන්ට පේනවා line දෙකක තමයි message එක display වෙන්නේ මෙන්න මේ විදිහට. new line character එක එහෙම නැත්නම් මේ /n character එක මම භාවිතා කරේ නැත්නම් මට මේක එකම line එක තමයි ලැබෙන්නේ. ඊළඟට මට buttons දෙකක් තියෙනවා yes no කියලා. ඒ buttons දෙක තීරණය වෙන්නේ මෙන්න මේ තුන්වෙනි argument එකෙන්. message box buttons.yes no ඊළඟ හතරවෙනි ආගියුමන්ට් එකෙන් තීරණය වෙන්නේ මෙන්න මේ icon එක අපි දීලා තියෙන්නේ question mark icon එක. ඒ නිසා තමයි මේ question mark එකක් තියෙන icon එක display වෙන්නේ. දැන් මම no
සිලෙක්ට් කරොත් ඔයගලන්ට පේනවා message box එක close වෙන්නේ නැහැ. සමවන්න මම no select කරොත් මේ form එක close වෙන්නේ නැහැ. හැබැයි මම yes select කරොත් form එක close වෙනවා. ඉතින් මේ විදිහට තමයි අපි message box එකක result එක අපිට අවශ්‍ය විදිහට handle කරන්නේ. ඉතින් ඔයගලන්ට පුළුවන් මේ handle කරන එක අපි හිතමු සමහර buttons වල තියෙනවා abort, retry, ignore වගේ. ඉතින් ඒ වගේ අවස්ථා තුනක් තියෙද්දි ඔයගලන්ට පුළුවන් if statement එක වෙනුවට switch case statement එකක් භාවිතා කරන්න. switch case statement එකක් භාවිතා කරලා ඔයගලන්ට පුළුවන් මේ result කියන එක switch case එක switch එක විදිහට case එක විදිහට දීලා case expression එක විදිහට දීලා test කරලා බලන්න මේ එක values වලට වෙලදී මොනවාද වෙන්නේ කියලා. ඉතින් මේ ආකාරයෙන් තමයි අපි message box එක output එක C# Visual C# වලදී handle කරගන්නේ program එකක.